Amen. I will continue our study on the end times. අද දවසේ දෙවියන්තුමා අවසන් කාලේ ලකුණු සම්බන්ධව පාඩම දිගටම කරන්න යනවා. If you remember, the disciples of Jesus asked him, ඔබට මතක නම් ඔබගේ මතකයට ගන්නවා නම් ඔබට මතකද යේසුස් වහන්සේගේ ගෝලයෝ අස්සනු ලැබුවා. in Matthew 24:3, ශිරමතේ 24 වෙනි පරිච්ඡේදයේ 3 වෙනි පදයේ it says, as Jesus was sitting on the Mount of Olives, the disciples came to him privately. Tell us, they said, when will this happen, and what will be the sign of your coming and the end of the age? උන්වහන්සේ ඔලිව කන්දේ වැඩහුන් කල ගෝලයෝ තනිව උන්වහන්සේ ළඟට ඇවි. ඒ දේ කොයි කලක සිද්ධ වන්නේද? වහන්සේගේ ඊමටත් ලෝකාන්තිමේටත් ලකුණු කිමෙක්දයි අපට කිව මැනවයි කීවෝය. And Jesus started explaining the different signs and events that will happen before his second coming. යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ දෙවනි පැමිණීමට ප්‍රථම සිද්ධ වෙන්න යනා විවිධ ලකුණු විවිධ කාරණා ගැන උන්වහන්සේ පැහැදිලි කරන්න ආරම්භ කළා. And he explained even the events and the way he was going to come back again. ඒ වගේම උන්වහන්සේ පැහැදිලි කරනු ලැබුවා උන්වහන්සේගේ නැවත පැමිණීමේ ක්‍රමය සිදුවෙනා ආකාරය තුළ විවිධ කාරණා සිද්ධ වෙනා ක්‍රමය උන්වහන්සේ පැහැදිලි කරනු ලැබුවා. He says, look at these signs and the signs that will follow. උන්වහන්සේ කිව්වා මේ ලකුණු බලන්න මේ ලකුණු තුලින් ඔබට පෙරේට යනවා උන්වහන්සේ ඉක්මනින් පැමිණෙන්න යනවා කියලා. Until you understand that my second coming is near. මගේ දෙවනි පැමිණීම ඉතා ආසන්නයි කියලා නුඹ අවබෝධ කරගන්න තුරු. And then he explained how he was going to come back again. ඉන්පසුව උන්වහන්සේ පැහැදිලි කළා උන්වහන්සේ කොයි ආකාරයෙන්ද පැමිණෙන්නේ යන්නේ කියලා. And at the end, Jesus tells us something very important. ඒ වගේම උන්වහන්සේ ඉන්පසුව අවසානයේ උන්වහන්සේ තා පැහැදිලි නැතිනම් තා වැදගත් දෙයක් උන්වහන්සේ අපට පවසනු ලබනවා. Now that you know the signs, දැන් උන්වහන්සේ කියනවා දැන් නුඹලා මේ ලකුණු දන්නවා. be prepared, නුඹලා සූදානම් වෙන්න. watch, ඒ වගේම අවදිව සිටින්න. and be ready for my coming. ඒ වගේම මාගේ පැමිණීම වෙනුවෙන් ඔබ සූදානම් ඇතුව සිටින්න. And he gave us many parables explaining the importance of being ready for his coming. උන්වහන්සේගේ පැමිණීමේදී සූදානම් වී සිටීම සම්බන්ධව
බොහෝ උදාහරණ නැතිනම් උපමා කතන්දර උන්වහන්සේ අපිට දෙනු ලැබුවා පැහැදිලි කරනු ලැබුවා. We have been studying Matthew chapter 24. අපි දැනටමත් ඉගෙනගෙන තිබෙනවා ශුද්ධ මතෙව් 23 වෙනි පරිච්ඡේදයේ 24 වෙනි පරිච්ඡේදයේ තුලින් And in parallel, Mark 13 and Luke 21. ඒ වගේම ශුද්ධ මාර්ක් 13 වෙනි පරිච්ඡේදයේ ඒ වගේම ලූක් පොතේ අපි මේ දේවල් ඒ ආකාරයෙන් ඉගෙන ගන්න ලබලා තිබෙනවා. And we have studied up to Matthew 24:31. ඒ වගේම අපි දැන් මේ වන විට ඉගෙනගෙන තිබෙනවා ශුද්ධ මතෙව් 24 වෙනි පරිච්ඡේදයේ 31 වෙනි පදයේ දක්වා. Now let's move on to Matthew 24:32 and 33. දැන් අපි යමු ශුද්ධ ලූක් 24 වෙනි පරිච්ඡේදයේ 32 සහ 33 පදවලට. Now is Matthew 24:32 to 33. Now learn this lesson from the fig tree. As soon as its twigs get tender and its leaves come out, you know that summer is near. Even so, when you see all these things, you know that it is near, right at the door. අන්තිකා ගහේ උපමාව ඉගෙන ගන්න. ඒ යතු මුදුව කොළ හට ගන්න කල ග්‍රීෂ්ම කාලයේ ළඟ බව නුඹලා දන්නහුය. එසේම නුඹලා මේ සියල්ල දකින කල උන්වහන්සේ දොරටු සමීපේ බව දැනගන්න. Amen. Do you remember how we started our study? ඔබට මතකද අපේ පාඩම මේ මාධ්‍යනේ අපි කොහොමද ආරම්භ කළේ කියලා? I started from this verse. දේවදාසය ආරම්භ කළා මෙම පදේ කරන කොටගෙන පදේ තුලින්. But now you can see it in its context, in its place. ඔබ දන්නවා නමුත් ඔබට දැන් මේක දකින්න පුළුවන් නියමිත ස්ථානය තුල. And Jesus says, watch the fig tree. උන්වහන්සේ කිව්වා ඔබ බලන්න නැතිනම් අවදිව සිට ඔබ බලන්න දකින්න මේ අත්තිකා ගහ. Because from the fig tree you will understand when summer is coming. හේතුව මේ අත්තිකා ගස තුලින් ඔබ තේරුම් ගන්න යනවා දැන් ග්‍රීෂ්ම කාලයේ සමීපයි කියලා. During winter, the fig tree loses its leaves and everything. සීත කාලය තුල අත්තිකා ගසේ සියලුම අතු සියලුම කොළ ඒ ගසේ තිබෙනා සියලුම දේවල් එයින් ආක් වෙලා යනවා. As spring comes, towards the end of spring, little buds come out. ඉනනතුරුව සෞම්‍ය කාලයේ පැමිණෙන විට සෞම්‍ය කාලයේ අවසාන කාලයේ ලැබෙන විට පුංචි දළු ස්වභාවයේ දේවල් ගස තුලින් නිකුත් වෙන්න පටන් ගන්නවා. It's not buds, it's leaves that are coming out. එම කොළ ඒ දේවල් තුලින් එනු ලබනවා. That is towards the end of spring. ඒක සෞම්‍ය කාලයේ අවසානයේ වෙන සිදුවනු ලබනවා. At the end of April, I went to near my house. Can you go to the picture? And you can see the leaves of the fig tree. It's still white. ඔබට දකින්න පුළුවන් දේවදාසය අප්‍රේල් මාසයේ අවසාන කාලය විතර එතුමාගේම අත්තිකා ගසක් අසලට ගිය වෙලාවේ ඔබට දකින්න පුළුවන් කොළ එමින් පවතිනු ලබනවා. You can see the great branch that is on top and it has only 2 leaves. ඒ වගේම ඔබට පුළුවන් නිකන් කියන්නේ අණු පාටික වගේ තිබෙන අතු අතර තවමත් එම කොළ පැමිණෙමින් තිබෙනවා. And when I see this, I understand summer is near. මේක දකින්න වෙලාවේදී එතුමාට අවබෝධ වුණා දැන් ග්‍රීෂ්ම කාලය පැමිණෙන්න යනවා කියලා. And Jesus said, look at the fig trees. යේසුස් වහන්සේ කිව්වා අත්තිකා ගස් දෙස බලන්න. And as you know that summer is coming, ඔබ දැනගන්න විට ග්‍රීෂ්ම කාලය පැමිණෙන්න යනවා කියලා. in the same way, look at the signs that I tell you. ඒ වගේම එම ආකාරයෙන්ම ඔබ බලන්න මම ඔබට පවසන්නා මෙම ලකුණු දෙස බලන්න. And you will understand that my second coming to earth is near. ඒ විට ඔබ තේරුම් ගනීවි අවබෝධ කරගනීවි මාගේ දෙවෙනි පැමිණීම පොළවට පැමිණීමේ දෙවෙනි අවස්ථාව ඉතා සමීපයි කියලා. But notice this. නමුත් ඔබ මේක අවධානයට ගන්න. Only a person that looks at the fig trees can see when the leaves come out. දැන් මේ මාත්‍රිකා ගස දෙස බලන පුද්ගලයෙකුට පමණයි දැනගත හැකි වෙන්නේ
කවදටද කොයි කාලෙටද මේ මාත්‍රිකා කොළ හට ගනු ලබන්නේ කියලා. And can say summer is near. ඒ විට තමයි හැකි වෙන්නේ දැන් ග්‍රීෂ්ම කාලයේ සමීපයි කියලා. The people that don't notice the fig trees, they cannot notice the leaves. අතික ගස දෙස නොබලන මනුෂ්‍යයන්ට නොහැකි වෙනවා එම ගසේ ස්වකාරණාවල් සිදුවන ආකාරය. In the same way, the people that notice the signs that Jesus gives us, එම ආකාරයෙන්ම යේසුස් වහන්සේගේ ලකුණු දෙස බලමින් උන්වහන්සේගේ පැමිණීම ආසන්නයි කියලා බලන මනුෂ්‍යයන්ට පමණ they understand that Jesus is coming and he is coming soon. ඔවුන් අවබෝධ කරගනු ලබනවා යේසුස් වහන්සේ නැවත වතාවක් එන්ට යන බවත් ඒ වගේම මේ පැමිණීම ඉතා ඉක්මනින් සිද්ධ වෙනු ලබන්නට යන බව. Amen. So Jesus says, start watching the signs. එනිසා යේසුස් වහන්සේ පැවසුවා ඔබ දැන් බලන්න නැතිනම් අවදිවේ දෙස බලන්න ආරම්භ කරන්න. And you will understand that I am coming soon. ඒ විචන අවබෝධ කරගනීවි මම ඉතා ඉක්මනින් පැමිණෙන්න යන බවට. Amen. Let's go to verse 34. අපි 34 වෙනි පදයට යමු. I tell you the truth, this generation will certainly not pass away until all these things have happened. සැබෑවක් නුඹලාට කියමි මේ සියල්ල සිදුවන තුරු මේ පරම්පරාව පහවනු යන්නේය. Jesus describes all the signs that will be before his second coming. යේසුස් වහන්සේ උන්වහන්සේගේ දෙවෙනි පැමිණීමට ප්‍රථම සිද්ධ වෙච්ච යන්නා සියලු කාරණා ඉතා පැහැදිලි ලෙසින් පැහැදිලි කරනු ලබනවා. And he says, when you see this happening at about the same time, යේසුස් වහන්සේ කියනවා පවසනවා මේ සියලු කාරණා නුඹලා සිදු වෙනවා දකින විට ඒ නියම කාලය තුල then know that this generation will not pass away until I will come back. ඒ විට නුඹලා අවබෝධ කරගත යුතුයි දැන් පවතිනා වූ මෙව පරම්පරාව පහ වෙලා අවසන් වෙන්න යන්නේ නැහැ උන්වහන්සේගේ දෙවෙනි පැමිණීම සිදුවන තුරු. And we have studied all the different signs that Jesus gave. අපි දැන් මේ වන විට ඉගෙනගෙන තිබෙනවා මේ දක්වා උන්වහන්සේ අපට දීලා තිබෙනා වූ සියලුම ලකුණු. And there are two important signs. ඒ වගේම ඒ දේවල් අතර ඉතා විශේෂ වූ කාරණා දෙකක් තිබෙනවා ලකුණු දෙකක්. That were not in any generation during the past 2000 years. They were not there in any generation in the past 2000 years. වසර පසුගිය වසර 2000ක් තිස්සේ තුල කිසිම පරම්පරාවක් සිටියේ නැහැ මේ කාලයන් කාරණාවන් පසු කළා වූ. On the 7th of June 1967, 1996 ජූලි මාසයේ 7 වෙනිදා the city of Jerusalem came for the first time in 2000 years under the control of Israel. වසර 2000ක් තිස්සේ යෙරුසලම කියන නගරයට ඔවුන් යටපත් කරගන්න පිණිස ස්ථානයට පැමිණෙනු ලැබුවා. And Jesus said in his prophecy that he said it in the year 33 after Christ. උන්වහන්සේ පැවසුවා ක්‍රිස්තුස් වහන්සේට පසුව වසර 33කට පසුව when the time of the Gentiles in Jerusalem is fulfilled. එම අන්‍ය ජාතීන්ගේ මෙම යෙරුසලම සම්පූර්ණ වනු ලබන්නට යනවා කියලා. This happened for the first time in 1967. මේ දේ පළමු වතාවට සිදු වුණා 1966 වර්ෂයේ. And also the return of the nation of Israel after 2000 years in their land. නැවත වතාවක් වසර 2000කට විතර පසුව ඊශ්‍රායල් සෙනගවුන්ගේම දේශයට නැවත වතාවක් පය තබනු ලැබුවා. That was in May 1948. ඒක සිදු වුණා 1948 මැයි මාසයේ තුල. Now Jesus said when you see events happening, දැන් යේසුස් වහන්සේ පවසනවා මේ කාරණාවන් විවිධ ආකාරයෙන් සිදු වෙනවා නුඹලා දකින විට that a part of the signs I tell you, මම නුඹලාට කිව්වා වූ ලකුණු වල සමහරක් then remember this generation will not pass away and then I will come. ඒ විට නුඹලා මතක තියාගන්න අවශ්‍යයි මාගේ පැමිණීම සිදුවන තුරු මේ පරම්පරාව පහව යන්නේ නැති බවට. So I understand that from 1967
ඒ තුලින් එතුමා අවබෝධ කරගත්තා 1967 වර්ෂයේ සිට. Some people start counting from 1948. සමහර අය ඒක ගණන් කරන්න පටන් ගත්තා 1948 සිට. Now, there is a generation that will stay and Jesus is coming. ඒක පරම්පරාවක් පවතින්න යනවා යේසුස් වහන්සේගේ පැමිණීම සිදුවන තුරු. How many years is a generation in the Bible? දේව වචනේ තුල බයිබලයේ තුල පරම්පරාවක් පැවතීමේ කාලය කොපමණක්ද? It's between 40 to 100 years. ඒක 40 සිට 100 දක්වා කාලය තුල. Many people say 70. සමහර අය කියනවා 70ක් කියලා. I don't know, but if we start counting, we are in the last generation when Jesus will come. දැන් අපි ගණන් කරන්න ආරම්භ කළොත් අපි තමයි යේසුස් වහන්සේගේ පැමිණීම තුල සිද්ධ වෙන්න යනා වූ පරම්පරාව සිටින්න යන්නේ. So Jesus says, get ready, I am coming soon. යේසුස් වහන්සේ කියනවා නුඹලා සූදානම් වෙන්න හේතුව මම ඉතා ඉක්මනින් පැමිණෙන්න යනවා කියලා. I am at the door. මම දොර අස්සල සිටිනවා. Okay, let's move to verse 35. අපි 35 වෙනි පදයට යමු. Matthew 24:35. සුද මත්තේයු 24 35 වෙනි පදය. Heaven and earth will pass away, but my words will never pass away. ආසත් පොළවක් පාවන්නේය නමුත් මාගේ වචනය පාව නොයන්නේය. Jesus reminds us that in this world there is only one thing that is stable and unchanging. යේසුස් වහන්සේ කියනවා මේ විශ්වය තුල එකම දෙයයි පවතින්න යන්නේ විනාශ වෙන්නේ නැතුව කියලා උන්වහන්සේ සදාන් කරනු ලබනවා. That will stay forever. ඒක සදා කාලයකම පවතින්න යනවා. That is his word. ඒ උන්වහන්සේගේ වචනයයි. The universe that we see one day අපි දකින්නා මෙම විශ්වය දවසක will be destroyed as the word of God. ඒක විනාශ වෙවි නමුත් වචනේ පමණක් පවතිනු ලබාවි. But God's word will never change. නමුත් වහන්සේගේ වචනේ කවදාවත් වෙනස් වෙන්නේ යන්නේ නැහැ. And will be eternal. ඒක සදා කාලයටම පවතින්න යනවා. Today many medicine and in the boxes of many food packages විවිධ ආහාර ද්‍රව්‍යයන් ඇසුරු කරලා තිබෙන විවිධ පෙට්ටිවල නැත්නම් විවිධ බෙහෙත් වර්ග දමන තිබෙන මේ බෝතල්වල they write expiry date ඕන් ලියනවා දින ඉක්ුතු වීමේ කල් ඉක්ුතු වීමේ දිනය කියලා or they write best to be used before this date. නැත්නම් ඕන් ලියනවා මෙම දිනයට ප්‍රථම ඔබ පාවිච්චි කළොත් හොඳයි කියලා. Have you seen it? ඔබ දැකලා තිබෙනවද? Okay. If you take your Bible ඔබගේ බයිබලය ඔබ ගත්තොත් go to the last page, ඔබ ගියොත් අවසාන පිටු අතරට write expiry date ලියනවා අවසාන දවස කියලා දින ඉක්ුතු වීමේ දවස. What are you going to put there? එතන දාන්න යන්නේ මොකක්ද ඔබ? Never. කවදාවත් ඔබ දන්නේ නැහැ. There is no expiry date. අපිට කවදාවත් අපි දන්නේ නැහැ දින ඉක්ුතු වෙන දවස කවද්ද කියලා. And then write down best to be used best before. නම ඊට පස්සේ අපිට ලියන්න පුළුවන් මේ දිනයට ප්‍රථම අපි පාවිච්චි කරන එක හොඳයි කියලා. What are you going to put there? මොකද එතන ලියන්න යන්නේ? Before I die or before Jesus returns? මම මැරෙන්න ප්‍රථම හෝ යේසුස් වහන්සේ පැමිණෙන්න ප්‍රථම. Otherwise it's no good for you. ඒ ඔබ නොදන්නොත් ඒක ඔබට හොඳ දෙයක් වෙන්න යන්නේ නැහැ. You have to use it now. එනිසා ඔබට දැන් ඒක පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. Before you die or before Jesus comes again. ඔබ මැරෙන්න ප්‍රථම හරි එසේ නැත්නම් යේසුස් වහන්සේ පැමිණෙන්න ප්‍රථම හරි. And remember your Bible has no expiry date. ඔබ මතක තියාගන්න ඔබේ බයිබලයේ දේව වචනයේ දින ඉක්ුතු වීමේ දවසක් නැහැ කියන එක ගැන. And Jesus says these words because he wants us to know that all the prophecies he said earlier යේසුස් වහන්සේට අවශ්‍යයි මේ දේවල් දැනගන්න පවසන්න හේතුව උන්වහන්සේ ප්‍රථම සිටියා වූ සියලු අනාගත වක්තෘවරුන් will be fulfilled. ඒ අනාගත වචනයන් සෑම දෙයක්ම සම්පූර්ණ විය යුතුයි සම්පූර්ණ වෙනු ලබනවා. Because his word is forever. හේතුව උන්වහන්සේගේ වචනේ සදා කාලයටමයි.
When Jesus came the first time, යේසුස් වහන්සේ ප්‍රථම වතාවට මේ පොළව මතට පැමිණි වෙලාවේදී very few believed that he was coming. උන්වහන්සේගේ පැමිණීම ගැන ඉතා ස්වල්ප පිරිසයි විශ්වාස කළේ. Do you remember Simeon and Anna? They were some of the few people that believed of the coming of Jesus. ඔබට මතකද සිමියෝන් සහ ආනා කියන මෙම පුද්ගලයන් අතර ඉතා ස්වල්ප මනුෂ්‍ය කොටසක් විතරයි යේසුස් වහන්සේ ප්‍රථම අවස්ථාවේ පැමිණීම ගැන විශ්වාස කළේ. About the second coming of Jesus, maybe few people believe. යේසුස් වහන්සේගේ දෙවෙනි පැමිණීම මනුෂ්‍ය ස්වල්පයක් පිරිසක් පමණ සමහර විට විශ්වාස කරાવી. But whether few people believe, එන්නමුත් සුළු මනුෂ්‍ය කොටසක් පමණක් විශ්වාස කළා වුවත් or nobody believes, කිසි කෙනෙක් විශ්වාස නොකළා Jesus will come. යේසුස් වහන්සේ එනවාමයි. Because he says, I will come. හේතුව උන්වහන්සේ පැවසුවා මම පැමිණෙනවා කියලා. So it's better to believe from now. ඒ නිසා ඒක ඉතා හොඳ දෙයක් ඔබ දැන් විශ්වාස කිරීම. Amen. ආමේන්. Okay, let's move to verse 36. අපි යමු 36 වෙනි පදයට. Matthew 24:36. ශුද්ධ මතේ 24 වෙනි පරිච්ඡේදයේ 36 වෙනි පදය. No one knows about that day or hour, not even the angels in heaven, nor the Son, but only the Father. නමුත් ඒ දවස හා පැය මාගේ පියාණන් වහන්සේ මිස දන්නා කෙනෙක් නැත. ස්වර්ගයේ දේව දූතයන්වත් පුත්‍රයාවත් දන්නේ නැත. Amen. Jesus says, I am coming, but I will not tell you when. යේසුස් වහන්සේ පවසනවා මම පැමිණෙන්න යනවා නමුත් මම කියන්නේ නැහැ කවදද හරියටම එන්නේ කියලා. Because nobody knows, only the Father. හේතුව කිසි කෙනෙක් දන්නේ නැහැ පියාණන් වහන්සේ හැර. Nobody knows the time and the date and the hour that he is coming. උන්වහන්සේ පැමිණෙනා පැය දවස එම කාලය කිසි කෙනෙක් දනු ලබන්න යන්නේ නැහැ. So as you don't know that, you must be ready. නමුත් ඔබ නොදන්නවා වුවත් ඔබ අනිවාර්යයෙන්ම සූදානම් විය යුතුයි. You must believe in his coming. උන්වහන්සේගේ පැමිණීම ඔබ විශ්වාස කළ යුතුයි. You must pray for his coming. උන්වහන්සේගේ පැමිණීම වෙනුවෙන් ඔබ යාඥා කළ යුතුයි. You must preach and speak for his coming. උන්වහන්සේගේ පැමිණීම ගැන ඔබ මනුෂ්‍යයන්ට දේශනා කළ යුතුයි, කතා කළ යුතුයි. You must watch for his coming. උන්වහන්සේගේ පැමිණීම ගැන ඔබ අවදියෙන් සිටිය යුතුයි. And you must wait for his coming. ඒ වගේම උන්වහන්සේගේ පැමිණීම ගැන ඔබ බලා සිටිය යුතුයි. And expect him to come. උන්වහන්සේ පැමිණෙන බවට බලාපොරොත්තු වෙන ඔබ සිටිය යුතුයි. Whenever I speak about the future to people, එතුමා අනාගතය ගැන උන්වහන්සේගේ සෙනඟට කතා කරන ඕනෑම අවස්ථාවක and you try it also, ඒ වගේම ඔබ උත්සාහ කරන්නේද always one question comes up. හැම අවස්ථාවකම එක ප්‍රශ්නයක් මතුවෙනු ලබනවා. They will ask, when is Jesus coming? ඕනෑම යනවා කවද යේසුස් වහන්සේ එන්නේ? Try to speak to someone about the end times, about Jesus' second coming, and you will see that this question will come. ඔබ උත්සාහ කරන්න කාට හරි යේසුස් වහන්සේගේ දෙවෙනි පැමිණීම ගැන කතා කරන්න එවිට මේ මිනිසයන් අතරින් ප්‍රශ්නයක් මතුවේවි කවද කියන එක ගැන. And Jesus says, no one knows. යේසුස් වහන්සේ පැවසුවා කිසි කෙනෙක් දන්නේ නැහැ කියලා. It's not for you to know. It is not for you to know. ඒක ඔබ දැනගත යුතු කාරණයක් නෙවෙයි. ඔබ ඒක දැනගත යුතු දෙයක් නෙවෙයි. His disciples asked him the same question. යුනාස්ගේ ගෝලයන්ොත් එමම ප්‍රශ්නය අසවී සිටිනවා. Don't move from Matthew. Let's go 1 minute to Acts 1:7. අපි යමු ක්‍රියාපොතට. Acts 1:7. ක්‍රියා පළවෙනි පරිච්ඡේදයේ 7 වෙනි පදය. The disciples asked him the same question, and this is what Jesus said. මෙම ප්‍රශ්නය යේසුස් වහන්සේගේ ගෝලයන් අසවී සිටිනවා. එවිට යේසුස් වහන්සේ උත්තර දෙනු ලබනවා. He said to them, it is not for you to know the times or dates the Father has set by his own authority. උන්වහන්සේ ඔවුන්ට කියලසේ පියාණන් වහන්සේ තමන්ගේම බලය යටතේ තබාගත් කාලයන්ද ප්‍රස්තාවන්ද දැන ගැනීම නුඹලාට අයිති නැත. So you must not know the day. You must be ready.
ඔබ සූදානම්ව සිටිය යුතුයි. ඔබ ඒ පැමිණෙන දවස ගැන ඔබ නොදන්නවා වෙන්න පුළුවන්. If you remember when God told to Noah to get into the ark, ඔබට මතක නම් නෝවාට දෙවියන් වහන්සේ පැවසුවා ඒ නැව ඇතුළට යන්න කියලා. Noah didn't know what time or which day the flood will start. නෝවා දැනගෙන සිටියේ නැහැ කොයි දවසේ කොයි වෙලාවෙ කොයි පැයේ මෙම විශාල සුරන් මේ දේවල් ආරම්භ වෙයිද කියලා. Only God knew. දෙවියන් වහන්සේ පමණයි දැන සිටියේ. But Noah was ready. නමුත් නෝවා සූදානම්ව සිටියා. And let me tell you this. ඔබ ඉඩහරින්න මට මේ දේ කියන්න. Because I hear this from many people and even in the internet when I go I see it. හේතුව දේවදාසයා විවිධ පුද්ගලයන් තුලින් මේ දේවල් වලට සමන් දෙනු ලබනවා. ඒ වගේම අන්තර්ජාලය තුලද විවිධ දේවල් සොයන වෙලාවේ එතකොට මේ දේවල් දකින්න හමු වෙනවා. Many people come and say Jesus is coming on this date. දැන් බොහෝ පුද්ගලයන් පවසනවා හරියටම යේසුස් වහන්සේ මේ දවසේ එනවා කියලා. And this hour. මේ පැයේ එනවා කියලා. And they say I have calculated it. ඕන් කියනවා මම ඒක ගැන ගණන් බලලා තියෙන්නේ කියලා. Or they say I had a personal revelation from God. ඒ God වගේම spoke to me. නැතිනම් කියනවා මට දෙවියන් වහන්සේ පැහැදිලි එළිදරව් කිරීමක් දර්ශනයක් උන්වහන්සේගේ පැමිණීම ගැන දුන්නා කියලා. When I say to you, don't believe them. නමුත් මම ඔබට කියනවා ඕන් ඔබ විශ්වාස කරන්න එපා කියලා. This is one thing that Jesus was strict about and he said no one knows. ඒක නිසා යේසුස් වහන්සේ මේ ගැන පැවසුවා කිසි කෙනෙක් මේ ගැන දන්නේ නැහැ කියලා. And if they tell you they know the day and the date, ඕන් කියනවා නම් ඔබට අපි මේ දවස ඒ දිනේ අපි දන්නවා උන්වහන්සේ පැමිණෙන්න යන්නේ කියලා. then they are false prophets ඕන් බොරු අනාගත වක්තෘවරුන් වෙච්ච යනවා. or deceived Christians. නැතිනම් ඕන් රවට්ටන කිතුරුවන් වෙච්ච යනවා. Because Jesus is very clear about this matter. හේතුව යේසුස් වහන්සේ උන්වහන්සේගේ කාරණය ගැන තා පැහැදිලිව සිටිච්ච යනවා. He says you must know the signs so you know about when I come, but you will never know the date and the hour that I will come. දැන් උන්වහන්සේ කියනවා නුඹලා ලකුණු දැන් දන්නවා උන්වහන්සේ පැමිණෙච්ච යන බවට දන්නවා. නමුත් කිසි කෙනෙක් දන්නේ නැහැ කොයි තරේ කොයි අවස්ථාවේ පැමිණෙච්ච යනවාද කියලා. You must be ready. ඔබ සූදානම්ව සිටිය යුතුයි. Are you ready? ඔබ සූදානම්ද? Don't answer to me. You check yourself. Okay, let's move on to verses 37 to 39. Matthew 24, 37 to 39. ශුද්ධ මතේ 24 වෙනි පදයේ සිට 39 වෙනි පදයේ දක්වා Jesus continues to speak. යේසුස් වහන්සේ දිගටම මේ ස්ථානයේ පැහැදිලි කරනු ලබනවා. As it was in the days of Noah, so it will be at the coming of the Son of Man. For in the days before the flood, people were eating and drinking, marrying and giving in marriage up to the day Noah entered the ark. And they knew nothing about what would happen until the flood came and took them away. That is how it will be at the coming of the Son of Man. නෝවාගේ දවස් මෙන් මනුෂ්‍ය පුත්‍රයාගේ ඊමතු වන්නේය. මත් නිසාද ජල ගැලීමට පළමු දවස්වලදී නෝවා නැවට ඇතුල් වූ දවස දක්වා ඔහු කමින් බොමින් සරණ පාවා ගනිමින් සරණ පාවා දෙමින් සිටියෝය. ජල ගැල්ම පැමිණ සියල්ලන්ම ගසාගෙන යනතුරු ඔහු නොදැන සිටියෝය. මනුෂ්‍ය පුත්‍රයාගේ ඊම එලෙසම වන්නේය. I mean, Jesus says, look, the days of my coming will be like the days of Noah. යේසුස් වහන්සේ පවසනවා මාගේ පැමිණීමත් නෝවාගේ දවස්වල පැමිණීම හා සමාන වෙච්ච යනවා. When you go home, read Genesis chapter 6. ඔබ ගෙදර ගිහිල්ලා ඔබ කියවන්න දේව වචනේ උත්පත්ති 6 වෙනි පරිච්ඡේදය. Where God describes the days of Noah. දෙවියන් වහන්සේ පැහැදිලි කරලා දෙනු ලබනවා නෝවාගේ දවස්වල ස්වභාවයන් කාරණා සිදු වෙච්ච දවස්. And you can read that those days there was great wickedness among people. ඔබට දකින්න පුළුවන් කියවන වෙලාවේ ඒ නෝවාගේ කාලේ ඊට මනුෂ්‍යයාගේ දුෂ්ට ස්වභාවයන් වලින් මිනිස්සු පිරීලා සිටියා. Great violence. ඒ වගේම හිංසාව පිරීලා තිබුණා.
People were running after sin and they didn't want to hear about God. මනුෂ්‍යයන් පාපයේ පස්සේ හමා යමින් සිටියා. ඕන්ට ඕනෑකමක් තිබුණේ නැහැ උන්වහන්සේට සවන් දෙන්න. Now, look around you today. අද දවසේ ඔබ බලන්න ඔබ වටා. Switch on the news on the television. ඔබ රූපවාහිනියේ යන්නා වූ විවිධ ප්‍රවෘත්තීන් වලට ඔබ සවන් දෙන්න දකින්න. Almost every day we hear about violence, crime. අඩුම තරමේ හැම දවසක ඔබ එකක්වත් ඔබ දකිනවා විවිධ මිනීමැරුම් විවිධ අවිහිංසා කාරණාවල්, murder, rape, stealing. විවිධ දූෂණයන් සිදු කරා වූ දේවල්, ඒ වගේම විවිධ මිනීමැරුම් කාරණාවල්, There are wars. ඒ වගේම යුද්ධයන්. There is great violence today. ඔබ දකිනවා අවිහිංසාව හැම ස්ථානයකම අද දවසේ තිබෙනවා. Additionally, I'm just telling you some more things that are today. අද දවසේ ඔබට සාමාන්‍ය දල වශයෙන් පවසනවා නමුත් ඊට වඩා මහත් දේවල් අද දවසේ සිදු වෙමින් පවතිනවා. There is an increase of pornography and homosexuality. ඒ වගේම විවිධ ලිංගික කාරණාවන්, ඒ වගේම විවිධ අපවිත්‍ර දේවල් සමාජය තුළ වැඩි වෙමින් පවතිනු ලබනවා. An increase of abortion of children. ඒ වගේම දරුවන් ගබ්සා කිරීම වගේ කාරණාවල් සිදු වෙමින් තිබෙනවා. I tried to find some statistics. ඒ වගේම එතුමා උත්සාහ කරනවා සොයාගන්න විවිධ අධ්‍යයන දේවල්. I found only for the United States of America. එතුමා සොයාගත්ත ඇමරිකා එක්සත් ජනපදයේ තුල සිද්ධ වෙනා වූ And it says today about 4,000 babies are killed every day. අද දකිනවා පුංචි දරුවන් 4,000ක් පමණ පුංචි දරුවන් අද දවසේ විනාශ කරනු ලබනවා එක දවසක් තුල. That is only one country. Imagine what happens all over the world. ඔබ හිතන්න මේක සිද්ධ වෙන්නේ එක දේශයක් තුල. ඔබ හිතන්න මුළු විශ්වයේම ලෝකේ පුරා 4,000 babies are aborted every day in America. ඇමරිකා දේශය තුල දරුවන් 4,000ක පමණ දරුවන් එක දවසක් තුල මේ වගේ මරණයට පත්වනු ලබනවා. Also, today there is alcohol abuse, drug abuse. ඒ වගේම තිබෙනවා ඔබ මත් ද්‍රව්‍යයන් විවිධ මත්පානයන් වලට ඇබ්බැහිවීම තුළ. And so many people suffer and die. බොහෝ මනුෂ්‍යයන් වතුලින් පෙළෙනවා විනාශයට පත් වෙනවා. But people continue to eat, to drink, to marry and get married. නමුත් මනුෂ්‍යයන් දිගටම ඔවුන්ගේ පාඩුවේ කනවා බොනවා විවාහ මංගල විවිධ උත්සව ආකාර පවත්වනවා ඔවුන්ගේ ස්වභාවයන් වල යනවා. Notice, eating, drinking, marrying, everything has to do with party. ඔබ හිතන්න කනවා බොනවා විවාහ උත්සව පවත්වනවා ඒ හැම දෙයක් තුළම සිද්ධ වෙන්නේ උත්සව ආකාරයේ. People don't understand the danger මනුෂ්‍ය තේරුම් ගන්නේ නැහැ ඒකෙ තිබෙනා අවදානම of judgment when Jesus will come. යේසුස් වහන්සේගේ විනිශ්චය පැමිණෙන විට And they just live for fun and entertainment. ඕන හැමදාම ජීවත් වෙනවා ඊටම සතුටු ජීවිතයක් ඕන හැමතිස්සෙම උත්සාහ කරනවා ගත කරන්න. They don't seek to find God. ඕන විනෝද ජනක ලෙස ඕන ජීවත් වෙනවා ඕන උත්සාහ කරන්නේ නැහැ ස්වාමීන් දෙවි කෙනෙක්ව හොයන්න. They don't think of God. ඕන කවදාවත් දෙවි කෙනෙක් ගැන හිතන්නේ නැහැ. So many things are available for them to take for their pleasure. ඕන්ට ගන්න අවශ්‍ය හැම දෙයක්ම ඕන් වටා තිබෙනු ලබනවා. And Satan has blinded their eyes so they cannot understand the gospel in their hearts. ඕන්ගේ හදවතට සුභාරංචි පිළි නොගන්න ලෙස සාතන් ඕන්ගේ ආත්මිකයස් අන්ධ කරලා තිබෙනවා. And they don't listen when we preach to them and speak to them to come to Jesus and be saved from the judgment day. ඕන්ට මනුෂ්‍යයන් අපි ඕන්ට පවසන වෙලාවේ උන්වහන්සේගේ විනිශ්චය දවස ගැන ඒ කාරණා සුභාරංචිය ගැන ඔවුන් සූදානම් නැහැ ඒ හඬට සවන් දෙන්න. You know, Noah started building the ark and it took him 120 years to build the ark. ඔබ දන්නවද නෝවා එව නැව හදන වෙලාවේ වසර 120ක් ගත වුණා ඔහුගේ නැව සම්පූර්ණ කරන්න. And all this time he was warning the people, you will be destroyed, a flood is coming, repent. මෙම වසර ගණනාවක් තිස්සේම ඔහු සෙනගට
අනතුරු ඇඟෙව්වා විශාල ජනගල්මක් පැමිණෙන්න යනවා ඒ නිසා නුඹලාගේ ජීවිත වෙනස් කරගන්න සූදානම් කරගන්න කියලා. And the people were mocking at him. මනුෂ්‍යයන් ඔහුට නොවට විහිළු කරා. A flood is coming, everything is normal like it was yesterday and is today. ඒක ජනගල්ම පැමිණෙන්න පුළුවන් හැම දෙයක්ම සාමාන්‍ය ආකාරයට සිද්ධ වෙයි එදත් අදත් තිබුණා වගේ. Until the time he got into the ark and the door was locked. නෝවා නැවත ඇතුල් වෙලා එම දොර වස්සාගත්තු ක්ෂණයකින් තුරුම And when the rain started, එම වර්ෂාව ආරම්භ වන විට I am sure all his friends were knocking at the door. පස්සේ මට විශ්වාසයි ඔගේ හැම යාළුවෙක්ම දොරට ඇවිල්ලා තට්ටු කරන්න ඇති. And they were saying, yes, Noah, you are right, we were wrong. Forgive us, open to come in. නෝවා ඔයා කියපු දේ හරි අපිට සමාව දෙන්න දැන් දොර අරින්න සමාව දීලා අපි ඇතුළට ගන්න කියන එක ගැන උන් කියන්නේ නැති. But it was too late. නමුත් ඒ අවස්ථාව හොඳටම පරක්කු වැඩි. They didn't listen to the warning. ඔවුන් සවන් දුන්නේ නැහැ ඒ අනතුරු හැඟවීමට. And all these people died except 8 people that were in the ark. මෙම නැරෙන් සිටියව 8 දෙනා හැරෙන්න මෙම හැම විශ්වයේ සිටියව අය මරණයට පත් වුණා. And Jesus is like the ark of salvation. We can go to him and be saved. යේසුස් වහන්සේ උන්වහන්සේ හරියට ගැලවීමේ නැවක් වගේ උන්වහන්සේ වෙතට අපි යන විට අපිට පුළුවන් උන්වහන්සේගේ රැකවරණය ආරක්ෂාව ලබා ගන්න. Amen. I was reminded about the tsunami that came to East Asia in December 2004. වර්ෂ 2004 ඒ පැමිණියා සුනාමිය ගැන එතුමා යම් කාරණාවල් මතකයට ගන්න වෙලාවේ ආසියාතික රටවල් තුළ සිද්ධ වුණා වූ. If you remember, possibly some of you were there in India or Sri Lanka. ඔබට මතක නම් සමහරක් මේ ස්ථානයේ සිටින ඔබේ අවස්ථාවේ සමහරට ලංකා දේශයේ ඉන්දියාවේ අය නම් ඔබ ඉන්දියාවේ වෙන්න පුළුවන්. Suddenly the huge waves of about 20 meters high, they came and they swept over the land. ඔබ දකිනවා එම රළේ තරංග වේගයන් අඩි 20කට පමණ ප්‍රමාණයකට උස්සට ඇවිල්ලා ඒක පිටතට ගලලා ඒ තිබුණා සියල්ල අතුගාගෙන වගේ නැවත මුහුද වෙතට ගියා. No warning, they just died. කිසිම අනතුරු ඇඟවීමක් තිබුණේ නැහැ. ඕන එක ක්ෂණයකින් මරණයට පත් වුණා. 300,000 people. ලක්ෂ 300ක පමණ සෙනගා. And I remember one of the stories. එතුමාගේ මතකයේ තියෙනවා එක්තරා කතන්දරයක්. And in one hotel there was an English family. එක හෝටලයක නවාතැන්පලක ඉංග්‍රීසි පවුලක් සිටියා. By the beach. මුහුද වෙරළ ආශ්‍රිත ප්‍රදේශයේ. And they had a 10-year-old daughter. ඔවුන්ට සිටියා අවුරුදු 10ක දියණියක්. And it just happened at school. She learned about tsunami. ඇය පාසල් අධ්‍යාපනය ලබන අතර එම සුනාමිය ගැන යම් අධ්‍යයනයක් ඇය ලබලා තිබුණු අවස්ථාව වුණා ඒක. And she remembered what she learned, and it says before the tsunami comes, the sea goes back into the sea. The waters go back from the beach. ඇය අවබෝධ කරගත ඇය අධ්‍යයනය කරලා තිබුණු දේවල් තුනේ එම සුනාමිය ඇති වෙන්න ප්‍රථම මුහුදේ රැළ ගැසීම මුහුද පැත්තටම ඇතුළට යන ස්වභාවය ඇය දැනගෙන සිටියා. And it was in the newspapers. She said, when she saw the sea going, she said to her parents, a tsunami is coming, a 10-year-old child. දැන් ඇය මේක පත්‍රයක් තුලින් දකින වෙලාවේ ඒ අවුරුදු 10ක දියණිය පැවසුවාගේ දෙමව්පියන්ට සුනාමිය පැමිණෙන්න යනවා කියලා. And the parents said to everybody in the hotel, මෙම දෙමව්පියන් එම දමාතන්පලේ නැත්නම් හෝටලේ සිටියා හැම කෙනෙකුටම පැවසුවා. and those that listened to the warning, they went up to a higher place. මෙම අනතුරු ඇඟවීමට සවන් දුන්නු හැම කෙනෙක් සමහර උස් ස්ථානවලට ඔවුන් ගියා ඉක්මනේ. And they were saved. ඔවුන් ආරක්ෂා වුණා, රැකවල් වුණා. Those that did not listen එම සවන් නොදුන්නා වූ අය died. මරණයට පත් වුණා. And again, Jesus is giving us warnings.
නැවත වතාවක් යේසුස් වහන්සේ දැන් අපට අනුතුරු ඇඟවීමක් දෙනු ලබනවා. Be prepared, I am coming. ඔබ සූදානම්ව සිටින්න මම පැමිණෙන්න යනවා. Listen to me, otherwise you will be lost. මට සවන් දෙන්න ඔබ එසේත් නැති වුවොත් ඔබ නැතිවනු ලබාවි. If you don't know Jesus, now is the time to run to Jesus. ඔබ යේසුස් වහන්සේ ගැන ඔබ දන්නේ නැති කෙනෙක් නම් ඔබට අවස්ථාව වෙච්ච යනවා උන්වහන්සේව සොයාගෙන උන්වහන්සේ වෙතට යන්න. Believe in Him and invite Him into your heart so you will be saved. උන්වහන්සේව විශ්වාස කිරීම තුළින් උන්වහන්සේව ඔබේ ජීවිතයට අදාහ ගැනීම තුළින් ආරාධනා කිරීම තුළින් ඔබට ගැලවීම නිදහස් වෙන්න යනවා. Listen to His warnings. උන්වහන්සේගේ අනුතුරු ඇඟවීමට ඔබ සවන් දෙන්න. Amen. Let's move quickly to verses 40 and 41. අපි 40 සහ 41 වෙනි පදවලට ඉක්මනට යමු. 2 men will be in the field, one will be taken and the other left. 2 women will be grinding with a handmill, one will be taken and the other left. එකල මනුෂ්‍යයන් දෙදෙනෙක් කෙතී සිටිනවා ඇත. එක්කෙනෙක් ගනු ලබන්නේය, එක්කෙනෙක් අත්හරිනු ලබන්නේය. ස්ත්‍රියන් දෙදෙනෙක් ඇඹරුම් ගලේ අඹරමින් සිටිනවා ඇත. එක් තැනැත්තියක් ගනු ලබන්නේය, එක් තැනැත්තියක් අත්හරිනු ලබන්නේය. Jesus said, when I come, I will take all those that follow me with all their hearts. යේසුස් වහන්සේ පවසනවා මම පැමිණෙන වෙලාවේදී උන්වහන්සේ මුළු හදවතින්ම පිළිගන්න සෙනගව උන්වහන්සේ ගනු ලබන්නට යනවා. You may be with your friend, with your brother, with your sister. සමහරක් විට ඒ අවස්ථාවේ ඔබ ඔබේ මිතුරු මිතුරියන් සමග ඔබේ සහෝදර සහෝදරියන් පැමිණේ පවුලේ අය සමග ඔබ සිටින්න පුළුවන්. And on that day, one of you will be taken, one of you will be left. ඒවා දවස් උන්වහන්සේ පැමිණෙනම දවසේ ඔබ අතරින් ඔබ එක්කෙනෙක්ව ගනු ලබාවි අනිත් කෙනාව අතහරිනු ලබාවි. The question is, on which group are you going to be? ප්‍රශ්නාර්ථය නම් මෙම සිටින්නා වූ දෙදෙනා අතර ඔබ නැවැත්තා කොයි ස්ථානයේද සිටින්න යන්නේ? You can decide from now. ඔබට පුළුවන් දැන් ඒක තීරණය කරන්න. Let's go to verse 42. අපි යමු 42 වෙනි පදයට. Therefore keep watch, because you do not know on what day your Lord will come. එබැවින් අවදිව සිටින්න මක් නිසාද නුඹලාගේ ස්වාමියා කොයි දවසේ එනසේක්දයි නුඹලා දන්නේ නැත. Jesus says, don't sleep. යේසුස් වහන්සේ කියනවා ඔබ නිදහස් සිටින්න එපා. Keep watch. ඔබ අවදිව සිටින්න. And understand. ඔබ තේරුම් ගන්න සිදුවෙන කාරණාවල්. Study my words, see the signs. මගේ වචනය උන්වහන්සේගේ වචනය අධ්‍යයනය කරන්න ඒ දේවල් ඔබ දකින්න. Do you know that there are more than 150 chapters in the Bible that speak about the second coming of Jesus? ඔබ දන්නවද පරිච්ඡේද 100කටත් වඩා අධික ගණනාවක උන්වහන්සේගේ පැමිණීම ගැන සඳහන් කරලා තිබෙනවා කියලා. As you study the signs, watch the circumstances. ඔබ මෙම ලකුණු ගැන අධ්‍යයනය කරන වෙලාවේ ඔබ වටා සිදුවෙන්නා වූ වාතාවරණයන් ගැන ඔබ අවදියෙන් සිටින්න. And have a waiting attitude. ඊට පස්සේ ඔබ බලා සිටීමේ සිතුවිලි ආකල්ප ඇතුව සිටින්න. How do you want to be when you will meet Jesus? ඔබ යේසුස් වහන්සේව මුණ ගැසෙන වෙලාවේදී ඔබ කොයි ස්වරූපයක කොයි ආකාරයෙන්ද සිටිය යුත්තේ? Waiting attitude means we purify ourselves and we are holy because we'll meet our God face to face. අපේ පියාණන් වහන්සේව අපේ දෙවියන් වහන්සේව අපි මුහුණට මුහුණලා මුණ ගැසෙන්න යන වෙලාව ඒ අවස්ථාවේ අපේ ජීවිත පවිත්‍රව ශුද්ධව තිබෙන්න අවශ්‍යයි. ශුද්ධ ජීවිතයක් තිබෙන්න අවශ්‍යයි. So keep watch. ඉන්සා අවදිව සිටින්න. Let me go to verse 43. අපි 43 වෙනි පදයේ වෙතට යමු. But understand this, if the owner of the house had known at what time of night the thief was coming, he would have kept watch and would not have let his house be broken into. නුඹසොරා කොයාමේ එන්නේදයි ඒ ස්වාමියා දැනගෙන සිටියේ නම් ඔහු අවදිව සිටීමේ තමාගේ ගෙය උමන් කනින්ට නොදැන බව දැනගන්න. How does a thief comes into a house? කොහොමද මෙව සොරෙක් එම නිවසට පැමිණෙනු ලබන්නේ? He comes suddenly,
secretly, unexpected. ඔහු වෙනවා මෙම සොරා එනවා හදිස්සියේ බලාපොරොත්තු නොවිච්ච වෙලාවක ඔහු පැමිණෙනු ලබන්න යනවා. A thief never announces when he's going to steal. සොරා එන වෙලාවේ මොඩෙක් එන වෙලාවේ ඔහු කියන්නේ නෑ මේ වෙලාවට එනවා කියලා. He will not call you and say, look, ඔහු දුරකථන නැවතුමක් දීලා කියන්නේ යන්නේ නෑ හොරා මම මේ වෙලාවට බලන්න. next Thursday at 3:30 in the morning, I'm coming to your house. ඊළඟ බ්‍රහස්පතින්දා ආලයම 3 මාරට මම ඔබේ නිවසට එනවා. Maybe I will be a little late because I have to rob from the 2 other houses in the neighborhood before. මට තව ගෙවල් දෙකක් හොරා කන්න තියෙන හින්දා සමහරක් විට මම ප්‍රමාද වේවි. And please leave your jewelry and your money in the center of the house. ඒ වගේම ඔබේ තිබෙන රන් ආභරණ මුදල් ඔබේ සාලේ මැද්දේ මැද්දේ සාලේ තියන්න. And don't lock your door. ඔබේ දොර වහල් ලොක් කරන්න එපා. And he will never come like this. හොරා කවදාවත් මේ විදියට එන්නේ නැහැ. But Jesus says, if you know that the thief is coming, you will take your measures. නමුත් ඔබ දැනගෙන සිටියනම් හොරා මේ අවස්ථාවේ එනවා කියලා ඔබ ඒ ගැන සැලකනු ලබන්න යනවා. You will lock your doors, you will close your windows. ඔබ ඔබේ දොර හොඳට අගුල් දාවි, ඒ වගේම ඔබේ ජනල් ඔබ වස්සාවි. These days people put these burglar alarms. ඒ වගේම මේ දවස්වල මිනිස්සු නිවස ආරක්ෂා කරන්න විවිධ නාද දෙන දේවල් හයි කරලා තිබෙනවා. Or you may buy a big dog. නැත්නම් ලොකු බල්ලෙක්ව තබා ගන්නවා. So as to be sure, he's coming, I wait for him. ඒ නිසා දැන් හොරා එන්නේ යන්නේ මම සූදානම් ඉන්නවා කියලා. 2 months ago, මාස දෙකකට පෙර 2 apartments opposite our house were robbed. දේවගැතිතුමාගේ නිවස තිබෙනා ස්ථානයේම ගොඩනැගිලි දෙකකට ඉදිරිපස එක ස්ථානයක එම සොරාගෙන තිබුණා. ඒ කියන්නේ ගෙවල් කොල්ල කාලා තිබුණා. My first reaction was to buy an extra lock for the house. ඒ දේ සීම කරනකොටගෙන එතුමාගේ ප්‍රථම කාර්යය වුණා එයාගේ නිවසේ කාර්යය ඒ කියන්නේ අගුල් දාගන්න ඒ අගුළු වගේ දේවල් අරගන්න. Because if a thief is in the neighborhood, I have to protect my house. හේතුව අසල්වාසී ස්ථානයක මෙම හොරකම සිද්ධ වෙලා තිබෙන නිසා එතුමාගේ කටයුතු වුණා එම නිවසට අවශ්‍ය දේවල් වලින් සකස් කරගන්න. And Jesus says, yes, I will come like a thief, but if you know the signs and you are prepared, I will not catch you in surprise. යේසුස් වහන්සේ පවසනවා මම සොරෙක් වගේ එන්න යනවා. නමුත් ඔබ මේ ලකුණු දැනගෙන සිටියොත් ඔබ කවදාවත් හදිස්සියෙන් මේ දේවල්ට හසු වෙනු ලබන්න යන්නේ නැහැ කියලා. That's why he gives us all the signs. ඒතුව නිසායි උන්වහන්සේ මේ සියලුම ලකුණු අපිට දීලා තිබෙන්නේ. You don't know the time, but you know he's near, so be ready. ඔබ දන්නේ නැහැ කවද්ද හරියටම එන්නේ කියලා. නමුත් උන්වහන්සේ පැමිණෙන ලකුණු ඔබ දනු ලබනවා. Amen. And I will close for today with verse 44. අද 44 වෙනි පදයේ තුලින් අද දවසේදී අපි අවසන් කරන්න යනවා. So you also must be ready, because the Son of Man will come at an hour when you do not expect him. එබැවින් නුඹලා සෑදී සිටින්න මක්නිසාද නුඹලා නොසිතන පැයකදී මනුෂ්‍ය පුත්‍රයා එනසේක. Amen. What is the key word here? මේ ස්ථානයේ ප්‍රධාන වචනය මොකක්ද? Be ready. ඔබ සූදානම්ව සිටින්න. Be ready. ඔබ සූදානම්ව සිටින්න. Let me ask you a question. මට ඉඩ හරින ඔබේ ප්‍රශ්නයක් අසන්න. When was the last time you said to yourself, අන්තිම වතාවට කවද්ද ඔබ ඔබටම කියාගත්තේ Jesus may come back today, am I ready? සමහර විට යේසුස් වහන්සේ අද එන්න පුළුවන්. මම ඒකට සූදානම්ද? Are you ready? අද යේසුස් වහන්සේ ආවොත් ඔබේ ජීවිතයකට සූදානම්ද? If you tell me I hope, ඔබ කියන්න පුළුවන් මම හිතනවා එහෙම. if you tell me I am not sure, සමහර විට ඔබ කියන්න පුළුවන් මට විශ්වාසයක් නැහැ එච්චරම කියලා. then I tell you, you are not ready. නමුත් එතුමා කියන්න පුළුවන් ඔබට ඔබ ඒකට සූදානම් නැහැ කියලා. And you will be caught by surprise. ඔබ හදිස්සියේ තමයි ඒකට හසු වෙනු ලබන්න යන්නේ. We must watch and not sleep.
අපි අවදිව සිටින්න යුතුයි නිදානගෙන. We must keep in contact with God's headquarters. උන්වහන්සේගේ මූලික ස්ථානවලට අපි සම්බන්ධ විය යුතුයි. That means we must pray and have understanding from God. ඒක අදහස් කරන්නේ උන්වහන්සේ සමග අපි යාඥාවේ අපි උන්වහන්සේට නිතරම සම්බන්ධ විය යුතුයි. And be ready. අපි සූදානම් ඇතුව සිටිය යුතුයි. Maybe Jesus will come next month or next year. Be ready. සමහර විට යේසුස් වහන්සේ ළඟ මාසෙන්න පුළුවන්, ඊළඟ වසරේ ඉන්න පුළුවන්. As you have heard and understood the signs of the second coming, ඔබ ඇසුවා වගේ ඒ වගේම මේ ලකුණු ගැන ඔබ තේරුම් ගත්තා වගේ just I want to give a warning of two possible dangers before I close. මේක අවසන් කරන්න ප්‍රථම සිදුවිය හැකි කාරණාවල් දෙකක් ගැන අවධානම ඔබට පැහැදිලි කරන්න යනවා. Don't just try to calculate time or look only at the signs. ඔබ ලකුණු දෙස ඔබ මේ දේවල් සිද්ධ වෙන්න යනවා කාල වකවානු දෙස ඔබ බලන්න යන්න එපා. උන්වහන්සේගේ ලකුණු දෙස විතරක් ඔබේ අවධානය තබා ගන්න. The important event is the coming of Jesus, and that we will be with him when he comes with all glory. වැදගත්ම දේ තමයි උන්වහන්සේගේ දෙවියන් පැමිණීම සිදු වෙන වෙලාවේදී උන්වහන්සේගේ සියලු මහිමෙන් පූර්ණ උන්වහන්සේ පැමිණෙනු ලබන්න යනවා. Be ready and look for this event. ඔබ සූදානම් නැතුව සිටින්න ඔබ උන්වහන්සේගේ පැමිණීම තුල. And the second danger, after we said all these things, දෙවෙනි අවදානම තමයි අපි පැවසුවා සියලු කාරණාවන් තුල you forget about them and you live like Jesus will never come. ඔබ මේ හැම ලකුණක්ම අමතක කරලා දාලා ඔබ ජීවත් වෙනවා හරියට යේසුස් වහන්සේ කවදාවත් එන්නේ නැහැ වගේ. Don't be like that. ඔබ ඒ වගේ වෙන්න එපා. I say the words of Jesus. Keep watch and be ready. මම ඔබට කියනවා දෙවියන්ගේ වචන බාවදීව සිටින්න ඒ වගේම සූදානම්ව සිටින්න. Be ready. ඔබ සූදානම්ව සිටින්න. Check your life. ඔබේ ජීවිතය දෙස ඔබ බලන්න. Be ready. ඔබ සූදානම් ඇතිව සිටින්න. Jesus is coming soon. යේසුස් වහන්සේ තා ඉක්මනින් පැමිණෙන්න යනවා. He is at the door, outside the door. උන්වහන්සේ දොර අසල සිටිනු ලබනවා. And our attitude must be like this. අපේ ආකල්ප අපේ හැසිරීම ස්වභාවයන් මේ වගේම තිබිය යුතුයි. Yes, Amen. Come, Lord Jesus. ආමේන් ඒ වගේම එන්න ස්වාමීනි කියන එක. This is the last prayer in our Bible. මේක තමයි දේව වචනේ තිබෙන අපේ අවසාන යාඥාව වෙන්න යන්නේ. If we are ready, we can say together. අපි සූදානම් නම් අපිට පුළුවන් එක්ව කියන්න. Yes, Amen. Come, Lord Jesus. ආමේන් පැමිණෙන්න ස්වාමීන් වහන්සේ. Yes, Amen. Come, Lord Jesus. ආමේන් පැමිණෙන්න යේසුස් ස්වාමීන් වහන්සේ. Amen. We can say that if we are ready. අපි සූදානම් නම් අපිට පුළුවන් මේ දේ පවසන්න. If you are not ready, prepare yourself. ඔබ ඒකට සූදානම් නැතිනම් ඔබේ ජීවිතය ඔබ සූදානම් කරගන්න. Amen. Amen. Let us pray. අපි යාඥා කරමු. Lord Jesus, thank you because you are faithful in your word. ස්වාමී යේසුස් වහන්සේ ඔබට ස්තුතියි වහන්සේගේ වචනයට ඔබ විශ්වාසවත් නිසා. Your word is forever. ඔබගේ වචනේ සදාකාලයටමයි. Your word is eternal. ඔබගේ වචනේ සදාකාලිකයි ස්වාමීනි. Your word is true. ඔබගේ වචනේ සත්‍යයි ස්වාමීනි. And when you say that you are coming, it is true that you are coming again. ස්වාමීනි ඔබ පවසන වෙලාවෙ ඔබ නැවත එනවා කියලා එක ස්ථිරයි ඔබ නැවත පැමිණෙන්න යනවා. Thank you that you gave us signs. ස්තුතියි ඔබ වහන්සේ දුන්නා වූ ලකුණු නිසා. Thank you that you gave us warnings. ඔබ අවදානමන් අපට දුන්නු නිසා ස්තුතියි.
Help us to keep our eyes open. අපට උදව් කරන්න අපේ දෙරෙත් විවෘතව තබා ගන්න. Help us to keep watch and be ready. අපට උදව් කරන්න අවදිව සිට සූදානම් සහිතව සිටින්න. Not to be sleeping and allow the thief to come in the house. ස්වාමී නිදාගෙන සිට ඒ සොරාට ඇවිත් නිවසට පැමිණෙන්න ඉඩ හරින ස්වභාවය නොසිටින්න. But to be ready and wait. නමුත් සූදානම් නැතිව ඒක බලව සිටින්න. So we will be together with you. එවිට අපි එක්ව ඔබ සමීපයේ සිටින්න. Having confidence and rejoicing. ඔබ තුළ ප්‍රීතියෙන් ප්‍රීති ප්‍රමෝදයට පත් වෙමින් ඔබ තුළ ස්ථාවරයේ සිටින්න. Lord, help each one of us here to be ready and prepared for your මේ coming. ස්ථානයේ සිටින හැම කෙනෙකුට උදව් කරන්න අවදිව සිට ඔබ තුළ සූදානම් ඇතිව සිටින්න. And with expectation and joy to say, yes, Amen, come, Lord Jesus. ස්වාමීනි තා ප්‍රීතියෙන් බලාපොරොත්තු සහිතව ඔබ තුළ ස්වාමීනි ආමේන් පැමිණෙන්න යේසුස් වහන්සේ කියලා පවසන්න. Amen. Amen. මිදී